කොහොමද යාළුවනේ හැමෝම හොඳින් නේද? අයේෂා අනිල් මිනි YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙන සියලුම දෙනාට ආයුබෝවන් කියලා පිළිගන්නවා. බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙනවා කෑම කාලා පිඟාන හෝදලා විසිකරන ඉඳුල් වතුර ටිකත් සතෙකුගේ කුසගින්න නිවෙන දානයක් වේවා කියලා චේතනාවෙන් විසික් කරන්න කියලා. ඉතින් අයේෂා අනිල් මිනි YouTube channel අපිත් පාරේ ඉන්න අහිංසක බල්ලන්ගේ කුසගින්න නිවන්න කෑම ටිකක් අරගෙන ගියා. බලන්න මේ අහිංසක සත්තු හරි ආසාවෙන් කෑම කනවා. ඉතින් අපේ මේ දානෙ ගැන ඔයාලගේ අදහසත් යටින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අපේ මේ ක්‍රියාව හොඳයි කියලා හිතෙනවා නම් අපිව තවත් දිරිමත් කරන්න අපේ YouTube channel එක subscribe කරන්න, වීඩියෝ එකට like එකක් දාන්න, පුළුවන්කමක් තියෙනවා නම් වීඩියෝ එක ෂෙයා කරලා තව කෙනෙකුට බලන්න අවස්ථාවක් ලබා දෙන්න.